ආයිබෝවන් ඉතින් කොහොමද ඔයාලට රසබර දවසක් ප්‍රාර්ථනා කරන්න ඕන මේ සතියේ ඔයාලා හැමෝටම. ඉතින් මම හිතනවා ඔයාලා මම මේ හදන බජට් කෑව ගෙදර කුස්සිය හදලා රහ බලන්න ඇති කියලා. ඔන්න ඉතින් අද ඔයාලගේ රෙසිපි එකක් තමයි අපි බජට් කිචන් එකේ try කරන්න හදන්නේ. මම කිව්වනේ මම කලින් පොතක ලියාගත්තයි කියන රෙසිපිස් ටික. ඉතින් අම්මා ඔක්කොම රෙසිපිස් ටික මම අම්මට තමයි යවන්නේ. අම්මා තමයි මේ පොතේ ලියලා තියෙන්නේ. නැත්තම් මේ තෝරනකොට රෙසිපි ටික පැටලෙනවා. ඉතින් මේ රෙසිපි එක අපිට එවලා තියෙන්නේ මනීෂා සොයිරිය තැන කියලා තියෙනවද නැහැ. වයිට් එකකට කන්න පුළුවන් අලුත් කෑමක් විදිහට අපිට හඳුන්වා දීලා තිනවා පපඩම් පැටිස්. ඉතින් එයාගේ රෙසිපි එක මම ඔයාලට කියවන්නම්. අවශ්‍ය ද්‍රව්‍ය පපඩම් 10ක්, තම්බල පොඩි කරගත් අලගෙඩි 2ක්, හීනීට කපාගත් ලුණු ගෙඩි 1ක්, කරපිංච, ලුණු, ගම්මිරිස් 3-5, කෑලි බිරිස්, තෙල් අවශ්‍ය ප්‍රමාණයට, පැස්ත එකේ ෆිලින් එකට ගෙදර තියෙන එළවලු, කංකුම්, ගොඩකොළ වගේ જાතියක් ගන්න පුළුවන්. ඒ වගේම පාන් පිටි ටිකකට වතුර ටිකක් දාලා දියට මික්ස් එක හදාගන්න. පපඩම් ටික තප්පර 2ක් 3ක් පෙඟෙන්නට දාන්න. පොඩ්ඩක් පෙඟුනම ඇති. ඊට පස්සේ පපඩම් එකක් පැත්තකින් ෆිලින් එකෙන් ටිකක් දාලා වටේට පාන් පිටි මිශ්‍රණයෙන් හලා පැටිස් එක වගේ දෙකනවා. පාන් පිටි මිශ්‍රණේ ගාන්න තියෙන්නේ පාන් පිටි මිශ්‍රණේ තවරන්න කියලා මම හිතන දාන්න තියෙන්නේ බලන්න එහෙමනේ පාන් පිටි මිශ්‍රණේ ගාලා පාන් පිටි මිශ්‍රණේ ගාලා පැටිස් එක වගේ දෙකට නවන්න. ඔව්. පාන් පිටි මිශ්‍රණේ ගාලා පැටිස් එක දෙකට නවන්න. අනතුරුව ගැඹුරු තෙලේ නැතුව තෙල් ටිකක් දාලා බදින්න. කොහොමද යන්නේ? ඉතින් ඔන්න ඔහොම තමයි පපඩම් පැටිස් එක හදන හැටි අපිට එවලා තියෙන්නේ. ඉතින් මම ගත්තා තම්බපු අල. ඊට පස්සේ මෙතන තියෙන අපේ ගෙවත්තේ හැදිච්ච මේ මාළු මිස් කරලා කරපිංච බීලුණු සහ මම ගත්තා පපඩම් 6ක්. ඉතින් මෙතන තියෙන ලොකු පපඩම් 5ක්. ඊට පස්සේ මෙතන තියෙන මම මේ මාළු බිස්කට් එකක් අරමුඩ පපඩම් 3ක් කැපලා බැලුවා මේකෙන් මේ දාලා හදන්න පුළුවන්ද කියලා. අම්මා නම් කියනවා මේ චූටි එක හදන්න බෑ කියලා. ඉතින් හදලා බලමු කොහොමද මේක එන්නේ කියලා. ඉතින් අනිත් අමුද්‍රව්‍ය ටික නම් මෙතන තියෙනවා 3-5 මිරිස්, ලුණු සහ පොල් තෙල්. ඒ ටික මෙතන තියෙනවා. ගම්මිරිස් නම් නොදායි මොකද කුෂී කන්නේ නැති නිසා. හරි එහෙනම් අපි වැඩි කතා නොකර හදලා බලමු මනීෂා සොයිරියගේ පපඩම් පැටිස් එක. එහෙනම් ඔන්න අද අපේ බජට් කිචන් එකේ. මේ මෙතන දරඬුවක් තියෙනවා. ඒක නිකන් ලස්සන තිබ්බේ. ඒක මඩු ලස්සන. ඔව් මම කලින් එක දෙතන තිබ්බ දරඬුව. කෝප් එක නාල ස්කේල් එකක් තියෙනවා එතන. ඔන්න. හරි. එහෙනම් අපි හදමු. මුලින්ම තාච්චි ලිපේ තියලා තෙල් ටිකක් එහෙම දාලා ඒ ටික රත් වෙද්දි මාළු මිරිස් ටිකයි කරපිංච ටිකයි දාලා හොඳින් කලවම් කරගන්න. බැද ගන්න. දැන් ඕනේ මේක ඒ ටික බැදෙද්දි බීලුණු ටික එකතු කරලා ඒකටම අවශ්‍ය ප්‍රමාණයට ලුණු මිරිස් කුඩු ටිකක් දාගන්න. දැන් හොඳට කලවම් කරන්න. තාත්ති අනිකල තියෙනවා ෆෝන් එකට ගන්න ඇතුළේ තියෙනවා. තාච්චි අල්ලන්. ඔව් දැන් තම්බා පොඩි කරගත්තු අල ටික එකතු කරගන්න. හරි. අපි දැන් පපඩම් ටික පොඟව ගමු. පාන් පිටි මිශ්‍රණේ පපඩම් ටික පෙඟෙන්න දැම්මා. පාන් පිටි එක ඉක්මනට අල්ලන ගතියක් එනවද දන්නේ නැහැ නේ. මම හදනවා වැරදිද මන්දා? ඕ ලොකු පපඩම ඔබන්න බෑනේ. නිකන් උඩින් ගාගත්තොත් හරියන්නේ නැද්ද? එහෙම හරියන්නේ නෑ නේද? පස්සේ ඔබන්න පුළුවන් භාජනයක් අරන් ආවා. දැන් හරි. ගැඹුරු තලේ බදින්න එපා කිව්ව නිසා ඔන්න තෙල් ටිකක් දාලා පොඩි තාච්චි බදින්නයි යන්නේ. ඔය ඕකට පිටි. තව ටිකක් දාන්න දැම්මට බෑ. ඒක ඇතුලෙන් පිපිරලා එනවනේ.
අම්මව උදව්වට අරගත්තා. දැන් අම්මා තමයි බදින්නේ. මම තමයි ෆිලින් එක ඇතුළට දාන්නේ. අප්පා පපඩ මැලෙනවා වැඩිනේ. ටිකක් කැඩුනත් එක්ක කමක් නෑ නේද? කොහොමත් කන්නනේ තියෙන්නේ. තක්කාලි සලාදයක් හදන්න නිලුණ හැමෝටම උදව් කරනවා කියලා නිලුණම් කරන උදව් ගන්න යන තමන්ට මාළු අඩු වෙනවනේ. ඔය ඒක නිසා වෙන මොකටද නෙවෙයි ඕක. මේ කඩේයක් අපිට ඉන්න හම්බෝලයක් හදලා දීලාලු. ගම්මියක් කන්න දීලාලු. අනේ තේරෙන්න හඳ දීලානේ. පොඩි ටික බැදගෙන ඉවරයි. දැන් ලොකු ඒවා ටික බැදගමු. මේක දෙන්න හොර එක්ක මේ වෙන්නේ දෙන්නක් ඕනේ. කොටයිනේ හැන්ද. කොටෝනේ මම බදින්නේ. ඔබ බදින නම් බලන්න දෙන්න බෑ. ඔයා ඔය කොන්න වැඩෙන් අර පැටිස් එක කැඩෙනවා. අනේ එනවා කරගන්න බලන්නකෝ ඒ අරක කරගන්න. වාවනේ කරගන්න. මම යනවා මෙතන හරහා. මම යනවා ඉතින් නෙමෙයි ඒක බදිමු. ඒ පෑන් එක මේකේ වගේ තාච්චියට හෙට මෙහෙට යන්නේ නැහැ පපඩම. මං කියන්නේ එලනවා කියන එක. මට ඕනම කියලා බලන්න. මට ප්‍රශ්නයක් නැහැ. කැඩලා මොකද? කැඩෙනවනේ. එහෙම නෙමෙයි. ඒක ලස්සන යනවනේ. ඒක තමයි. ඔයා ඒක පිළ බලන්න. එල නැද්ද වෙලන බලන්න. දැන් ඕකේ වාහනක සමහර තැන් අමුයි පපඩ මේ ඔය. ඔය එක තමයි ජීවා කරා. ඔයාට මේ සපෝට් එකක් දෙන්න ඔයා මේ අද කුඩු කියන්නේ. සපෝට් එකදී මම කියන්නේ අර ඕකේ මදි කියලා. මේකේ බදින්න පුළුවන් නම් බදින්න. මට ප්‍රශ්නයක් නැහැ. කියලා බලන්න. ඔයාට කොහොමද? කරලා බලන්න මෙයා. අරගෙන මේක හොදලා ඉස්සලා. නැත්නම් පිහිදලා. හිතමු. අප්පා. පෑන් එක ගෙනාවා. ඒකේ බදින්න බෑනේ අනේ. අම්මෝ දුම දානවා. බලාගෙන මගේ අතට වැටෙයි. ඇති මේක මම කියන්නේ. ඒ ඇස්සේ පපඩම කැඩු තැන් වලින් මෙන්න ෆිලින් එක එළියට එනවා. අප්පා මේක කන්න බැරි වෙයිද? ඔන්න කොහොම හරි පපඩම් පැටිස් ටික හදලා ඉවර කරගත්තා. ෂා මේ තියෙන දැන් මැද්දෙන් ඔලුවක් තිබ්බනම් නිකන් බූවල්ෙක් වගේ. ඔන්න ඉතින් මම පපඩම් පැටිස් එක හදලා ඉවරයි. ඉතින් පොඩි අවුල් ටිකක් නම් උනා හදද්දී කොහොම නමුත් හරි ලස්සනට ආවා. මම හිතනවා ගොඩක් රස ඇති කියලා. මම දැන් ආසාවෙන් ඉන්නේ මේක කාලා බලන්න. කොහොමද මේකේ රස කියලා දැනගන්න. ඉතින් ඊට කලින් මම ඔයාලට කියන්නම් අපිට මේ වගේ ඔයාලගේ රෙසිපීස් එවන්න ඕනේ. අපිට ඔයාලගේ රෙසිපීස් එවන්න පල්ලෙහා තියෙන WhatsApp නම්බර් එකට ඉතින් ඒ වගේම ඒ එවන රෙසිපීස් ඔයාලගේ රෙසිපීස් වෙන්න ඕනේ. මොකද අපිට වෙන channel වල රෙසිපි හදන්න බෑ. මොකද එතකොට කොපි වෙනවනේ. කොපි කරා වෙනවනේ. ඉතින් ඒක නිසා ඔයාලගේ රෙසිපි ඔයාලම ගෙදර ඉතින් ඒක නිසා ඔයා කෑමද? හරි ෂෝක්ද? කන්නකද? ඉතින් ඔයාලම ඔයාලගේ ගෙදර කුස්සියේ හදන මෙන්න මේ වගේ අලුත් කෑම රෙසිපීස් අපේ channel එකේ හදන්න. ඉතින් එවන්න. ඉතින් අපි සතියකට දෙකක් මම හැමදාම කියනවා වගේ ඔයාලගේ රෙසිපීස් හදනවා. රසයිද? ඔයාලේ අම්මේ. ඉතින් ඔන්න මහේෂි නංගි කියනවා නේද සොහිරි කියන බෑ නිකන් දිග වෙඩි වගේ. ඔන්න ඉතින් මහේෂි නංගිගේ පපඩම් පැටිස් එකේ රස බලන්න යන්නේ.
නියමයි. මට නම් කියන වචන නෑ. එච්චර රහයි. අර පපඩමේ තියෙන පපඩම් රසයි ක්‍රන්චි රසයිත් එක්ක මෙන්න. මෙන්න. ඔක්කොම කන්නේ බෑ. පාත්‍රයක් දෙන්න බෑ. ඔයාට හදින්නේ මේ පොඩි ඒවා. නෙව්වා. අයියා මම සින්දුවක් කියනවා කිව්වනේ. ඉතින් දැන් කරන්න බෑනේ බබා. දැන් සින්දුවක් කියන්න බෑ. Dona. ඔයා ඔක්කොම කන්නේ අච්චිලා තාත්තලා කියන්න ඕනේ. ඉතින් එහෙනම් බොහොම ස්තුතියි ඔයාලා හැමෝටම අද අපේ 3SK බජට් කිචන් එකත් එක්ක එකතු වුණාට. ඉතින් ගෙදර හදන්න පුළුවන්. ඇත්තටම ගොඩක් රසවත් කෑමක් තමයි පපඩම් පැටිස් එක කියන්නේ. ඉතින් ඔයාලා එවන රෙසිපීස් ගොඩක් වෙලාවට මම පළවෙනි පාර තමයි අපේ කිචන් එකේ try කරන්නේ. ඒ වගේම තමයි මට මේ පපඩම් වලට ගියා රුපියල් 120ක මුදලක්. අනිත් જાති නම් ඔක්කොම ගෙදර තිබිච්චා. මම හිතනවා හැබැයි ඔයාලා හදද්දි මේ වගේ ලොකු පපඩම් එක නැතුව අර චූටි පපඩම තියෙන්නේ. අන්න ඒ පපඩම් වලින්ම පපඩම් ගත්තා නම් මේක මීට වඩා ගොඩක් ලේසි වෙයි කියලා බැද ගන්න. මොකද මම සෑහෙන ගේමක් දීලා තමයි මේක බැද ගන්න. අනේ ඔයා ඔක්කොම ඒවෙන් කනවනේ. චූටි පපඩම් කන්න. Oh. ඔයා ගෙට ආවද දුනේ? එනවද එහෙනම්? අනේ ඉතින්. ඔක්කොම කන්න. ෆොටෝ එකක් ගන්නත් ඕනේ. කුෂීගේ මගේ. ඉවරයි අඳුබ. හරි එහෙනම් බොහොම ස්තුතියි ඔයාලට අද අපේ බජට් කිචන් එකත් එක්ක එකතු වුණාට. ඉතින් අපි සුපුරුදු පරිදි ලබන සතියේත් මේ වගේ අලුත් කෑමක් අරගෙන ඔයාලා ගෙදරට එන්න බලාපොරොත්තු වෙමු. ඔන්න අදට බජට් කිචන් එකෙන් සමගෙන යනවා අපි අපේ ගමේ තියෙන සරංකල් සරකිලියක් බලන්න. ඉතින් ඒක ගැන විස්තර වලට මම shihara gamage මගේ අනිත් channel එකකින් අරගෙන එන්නම්. එහෙනම් අසබර දවසක් නේද? එහෙනම් ඔයාලා හැමෝටම රසබර සුවදායි නිරෝගීමත් දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. සයනාරා. අනේ නංගි කෙනෙක් කියලා තිබුණා සයෝ නෙමෙයි සයුනාරා කියලා නේ. මම හිතන්නේ එහෙම වෙන්න. හරි. සයුනාරා. මම කනවා. ලබන සතියේ අනිවාර්යෙන් බලන්න.